අද අපි බලමු කොහොමද අපේ YouTube channel එකට බැනර් එකක් දාගන්නේ කියලා. බැනර් එකක් මොකක්ද? මෙන්න මේ වගේ බලපුවාම මට පේනවා ඇති මෙතන මේ තියෙන කළු පාට පසුබිමට තමයි අපි මෙන්න මේ වගේ ලස්සන බැනර් එකක් දාගන්නේ. මේ වගේ බැනර් එකක් කොහොමද හදන්නේ කියලා අද මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මේකට ඔයාට කරන්න තියෙන්නේ Pixellab කියන app එක download කරගන්න එක. මං කලින් download කරලා තියෙන්නේ. මේක Play Store එකේ තියෙනවා. ඊට පස්සේ ඔයා මේ app එක download කරගෙන මෙන්න මේ විදිහට open කරගන්න. එතකොට ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි දකින්න පුළුවන්. අපි මෙන්න මේ කොළ පාට පසුබිමේ size එක වෙනස් කරගන්න ඕනේ. ඒකට මෙන්න මේ තිත් තුන touch කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් load වෙනවා. එතෙන් ඔයා තෝරන්න image size කියන එක. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතන preset වල තියෙන custom එක touch කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට YouTube channel banner කියලා තියෙනවා. ඒක touch කරන්න. ඊට පස්සේ okay කරාට පස්සේ ඔයාට පේනවා කොළ පාට පසුබිම වෙනස් වෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන new text කියන එක අපි delete කරගන්නවා මෙන්න මේ විදිහට. කතාවෙන් කතාව intro එකට යන්න බැරි වුණා. එහෙනම් අපි දැන් intro එකට ගිහිල්ලා ඊළඟ කොටස බලමු. දැන් මම මේ කරන්න යන්නේ කොළ පාට පසුබිම වෙනුවට ෆොටෝ එකක් දාගන්න එක. මෙන්න මෙතන පල්ලෙහෙන් පුළුවන් ඔයාට from gallery කියන එක තෝරගෙන එතනින් පුළුවන් අදාළ ෆොටෝ එක තෝරගන්න. මම කලින් download කරගත්ත ෆොටෝ එක මෙන්න මේ විදිහට select කරගන්නවා. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. හරි මම මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගෙන පල්ලෙහා තියෙන හරි ලකුණ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා කොළ පාට පසුබිමට මං සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක ලස්සනට වැටලා තියෙනවා. ලස්සනට කිව්වට ලස්සනයිද? හරි අපි බලමු මේකට උඩින් තමයි දැන් අනිත් දේවල් දාගන්න ඕනේ. ඒකට කරන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙන මේ සලකුණ ටච් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා import කියලා එකක්. ඒක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේකට උඩින් දාගන්න ඕන දේවල් ෆොටෝ වගේ දේවල් තෝරන්න. මම මෙන්න මේ විදිහට ඒක ටච් කරගෙන මෙන්න මෙතනින් gallery කියන එක තෝරලා මගේ gallery එකේ තියෙන ෆොටෝ එකක් තමයි මෙතෙන්ට දාගන්නේ. මම මේ විදිහට බලමු මගේ downloads වල තිබ්බේ. හරි මෙන්න මේ විදිහට මම subscribe කියන බටන් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගෙන මගේ මේ ෆොටෝ එකට ඉහළින් දාගන්නවා. ඉතින් මම මේ විදිහට මේ දේ කරගන්නවා. ඉතින් මම මේ විදිහටම මගේ channel එකේ logo එකත් මෙන්න මෙතෙන්ට ගන්නවා. හරි අපි ඒක කොහොමද කරන්නේ කියලා මෙන්න මේ විදිහට බලමු. මෙතෙන්ට ඕන හැම ෆොටෝ එකක්ම මෙන්න මේ ෆොටෝ එකට නැත්තම් බෑග්ග්‍රවුන්ඩ් එකට ඉහළින් ඕන හැම එකක්ම ලේයර්ස් එකක්ම ගන්න මම අර කලින් කියලා දුන්න ක්‍රමයටම තමයි. ඉතින් මේ විදිහට ඔයාට ඕනම ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ channel එකේ logo එකත් අරගෙන සිලෙක්ට් කරගෙන අවසානට මෙන්න මේ වගේ බැනර් එකක් තමයි මං හදාගෙන තියෙන්නේ. නකලබන් ඔය අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙව ප්‍රචාරය කරන ලත දෙන්නේවකි. හරි අපි දැන් යන්නේ මේ හදාගත්ත බැනර් එක ෆොටෝ එකක් විදිහට සේව් කරගන්න. මේ උඩ තියෙන ෂෙයා ලකුණ ෂෙයා කරන තැන තියෙන ලකුණ ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මෙසේජ් එකක් එනවා. එතනින් ඔයා දෙන්න ඕනේ save to gallery කියන එක. හරි කරාගත්තද වැඩ හදාගත්ත බැනර් එක ගැලරියට සේව් වෙනවා. ඊට පස්සේ ඔයාට ඉතින් ඇඩ් එකක් ගිහින් බලන්න පුළුවන්. හරි අපි බලමු මේ හදාගත්ත බැනර් එක කොහොමද අපේ YouTube channel එකේ මේ බැනර් දාන තැනට දාගන්න කියලා. හරි ඒකට කරන්න තියෙන්නේ සුළු දෙයයි. ඔයා ගිහලා YouTube app එක open කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ YouTube app එක open කරගන්නවා. ඉතින් මේ වෙලාව ඔයා අනිවාර්යයෙන්ම log වෙලා ඉන්න ඕනේ. ඔයාගේ YouTube channel එක තියෙන email එකෙන්ම තමයි. ඔයාට ඒක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මෙතන ඉහළ තියෙන මෙන්න මේ රවුම ටච් කරගෙන. හරි මම නම් log වෙලා තියෙන්නේ මගේ YouTube channel එක තියෙන email එකම හින්දා මම your channel වලට යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මට බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ බැනර් එක අපි දාගන්නේ කියලා. ඔයාගේ channel name එක ඒ වගේම logo එකට පහළින් තියෙනවනේ manage video කියලා. ඒක ඉස්සරහ තියෙන මෙන්න මේ pencil එක ලකුණ ටච් කරන්න. එතකොට ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න. මෙන්න මෙතන ඔයාට පේනවනේ ඔයාගේ logo එකට පහළින් කළු පාට පසුබිමක්. මෙන්න මෙතන තියෙනවනේ කැමරාවක සලකුණක්. ඒක ටච් කරලා ඔයාට පුළුවන් එතෙන්ට ඔයා හදාගත්ත බැනර් එක දාගන්න. ඒ වගේම ඔයාගේ logo එක වෙනස් කරගන්න ඕන නම් එහෙම නැත්නම් ප්‍රොෆයිල් පිච් එක වෙනස් කරගන්න ඕන නම් එතන තියෙන කැමරාවක සලකුණ ටච් කරන්න. එතනින් ඔයාට පුළුවන් ඔයාගේ logo එක එහෙම නැත්නම් ප්‍රොෆයිල් පිච් එක වෙනස් කරගන්න. ඉතින් අපි මේ වෙලාවේ හදන්නේ බැනර් එක දාගන්නනේ.
ඉතින් බැනර් එක වෙනස් කරගන්න හදත්ති මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. Take a photo, choose from photos. ඉතින් take a photo දුන්නොත් ඔයාගේ ෆෝන් එකේ කැමරාව ඔන් වෙලා ඒ වෙලාවේ ඔයාට ෆොටෝ එකක් ගහලා දාන්න පුළුවන්. ඉතින් මං ගැලරිය තියෙන හින්දා ගැලරිය කියන එක තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මං අපි හදාගත්ත channel එකේ බැනර් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා දෙනවා. ඒක සිලෙක්ට් කරද්දී ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ මැද තියෙන all devices කියන එකට අනිවාර්යයෙන්ම ඔයාගේ බැනර් එකේ වැදගත්ම කොටස් එන විදිහට තමයි සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේ විදිහට මම සිලෙක්ට් කරගන්නවා බලන්න. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරගත්තේ නැත්තම් ඔයාගේ බැනර් එකේ තියෙන වැදගත් කොටස් සමහර devices වලින් ගියාට පස්සේ පෙන්වන්නේ නැති වෙනවා. මම මේ විදිහට all devices කියන එකට මගේ බැනර් එකේ වැදගත්ම කොටස් එන විදිහට තමයි සිලෙක්ට් කරගෙන තියෙන්නේ. හරි ඔයාට අවසානෙට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයා හදාගත්ත බැනර් එක මෙන්න මේ විදිහට ඔයාගේ channel එකේ home page එකේ තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ හදලා පෙන්නුවේ සරල එකක්. ඔයාට පුළුවන් මේකට තව වැඩ කැලේ එකතු කරගන්න. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි කිව්ව ගමන් යන්න හදන්නේ. ඔයාට පුළුවන් අපේ ප්ලේලිස්ට් වලට ගිහලා අපි කලින් දාපු වීඩියෝ බලන්න. ඉතින් YouTube සම්බන්ධ ගොඩක් වීඩියෝ තියෙනවා. තවත් එක එක සම්බන්ධ වීඩියෝ තියෙනවා. ඉතින් ගිහිල්ලා බලන්නකෝ. හරි එහෙනම් අපි අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්. මෙන්න මෙතනින්නුත් පුළුවන් අපේ වීඩියෝ සෙට් එකට යන්න. උඩ තියෙන ප්ලේලිස්ට් එකක්, පල්ලෙහා තියෙන්නේ අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලන්න. ඒ වගේම subscribe කරලා නැත්තම් subscribe කරලා bell icon එකත් all විදිහට press කරගෙන තියාගන්න. මේක ඉතින් යාළුවන්ටත් share කරන්න.